ආයිබෝන් කියලා පිළිගන්නවා රටවට අවිශ්වාසී YouTube නාලිකාවට අදම මම ඔබට පෙන්වන්නේ යන්නේ ශ්‍රී ලංකාවේ නිෂ්පාදනය කරන ග්‍රීන් ටෙල් ආයතනයෙන් නිපදවන ලද ජංගම දුර්ගතනය පිළිබඳව. ඉතින් ලංකාවේ ඇත්තටම මේ දවස්වල ඔබලට වෙනත් මාධ්‍යවල පවුන්ඩ් ගන්න කිව්වොත් ඇත්තටම මිල අධික තත්යක් එනවා. දැනට සාමාන්‍ය ජංගම දුර්ගතනය පාවිච්චි කරන කට්ටිය ඉතාමත් පටන ෆෝන් එකක් ගන්න තමයි අද මම ඔයාලට පෙන්වලා දෙන්න යන්නේ. අපි බලමු මේ ග්‍රීන් ටෙල් ආයතනයෙන් නිපදවන ලද මිල අඩුම ෆෝන් එක මොකක්ද කියලා. අද මම ඔයගලන්ට පෙන්වන්න යන්නේ ග්‍රීන් ටෙල් ආයතනයෙන් නිපදවන ලද මෙම O10 කියන ෆෝන් එක. මෙතන තියෙන මොඩල් නම්බර් එක සාමාන්‍ය ජංගම දුරකථනය පාවිච්චියට ගන්න කට්ටියට ඇත්තම ජංගම දුරකථන ඉතාමත් වටිනවා. ඉතින් මේකේ ගොඩක් ෆැසිලිටීස් තියෙනවා. අපි බලමු මේක අන්බොක්ස් කරලා. මෙතන user manual එක. ඔයගලන්ට අවශ්‍ය විස්තර මේ manual එකෙන් සියලුම විස්තර ටික මෙතන තියෙනවා. ඇත්තටම ඉතාමත් අතට හුරුබූටි ඉතාමත් ලස්සන ෆෝන් එකක්. ඒකලන් දීලා තියෙනවා රියා කැමරා එකක්, ස්පීකර්. එතකොට මේකේ Bluetooth තියෙනවා. එතකොට සාමාන්‍ය Android ෆෝන් එකකට එන charger port එකමයි තියෙන්නේ. ඉතින් audio output එකක් තියෙනවා. මේක තමයි headset in එකත් වෙන්නේ. මේකත් මෙම port එක තමයි. ඉතින් ඉතින් අපි බලමු මේක on කරලා කොහොම වෙයිද කියලා. on කරන්න කලින් මම ඔයාලට පෙන්වන්නම් මේක මෙතන sim එකක් දාන්න අපි ඇත්තටම මේ ෆෝන් එකේ පිටිපස්සේ තියෙන විවෘත කරන්නේ. ඇත්තට මෙතින් තමයි මේ විවෘත කරන්න මෙම පියන ඕගලන්ට පේනවා ඇති. එතකොට මේක dual sim phone එක. එතකොට memory chip එකකුත් එනවා. memory chip එක මෙතනට දාන්න පුළුවන්. සාමාන්‍ය micro sd port එකක් තමයි මෙතනද. ඕගලන්ට dual sim පාවිච්චි කරන්න පුළුවන්. අපි බලමු බැටරිය එක දාලා මේක ඔන් කරලා. මට ඕනේ ඕගලන්ට මේක මිතාමත් හොඳ ෆෝන් එකක් නිසා මම දැන් ෆෝන් එක ඔන් වෙනවා. හරි. ඔන්න ෆෝන් එක. අපි ෆෝන් එක ගැන වැඩි විස්තර පසුව කතා කරමු. අපි දැන් ඒකට බලමු මේ ෆෝන් එකත් එක්ක අපිට මොනවද ලැබෙන්නේ කියලා. අපිට charger එකක් හම්බෙනවා. ඇත්තටම මම ඔයගලන්ට දෙයක් කියන්න ඕන. මේ ෆෝන් එකට හම්බෙන ඕනම ෆෝන් එකකට හම්බෙන චාර්ජර් එක ඒකටම යූස් කරන්න පුරුදු වෙන්න නැත්නම් වෙන වෙන චාර්ජර් වල වෝල්ටේජ් වෙනස් වෙලා ෆෝන් එකේ බැටරි ඩෙත් වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒක ඔබ හිතලා ගන්න නිතරම ෆෝන් එකක් පාවිච්චි කරනවාද. අනික තමයි මේ ඔයගලන් මේ ෆෝන් එකක් මිලදී ගත් වෙලාවෙ සිට මේ ෆෝන් එක පැය දෙකක් පමණ චාර්ජ් එකට ගහනද ඒතොර මේක චාර්ජ් වීමක් වෙනවා. චාර්ජ් වුණාට පස්සේ අනිවාර්යයෙන්ම 95% විතර තියෙනකොට මේ චාර්ජර් ඉවත් කරන්න. සාමාන්‍යයෙන් බැටරිය නැවත බැටරිය ඔබ පාවිච්චි කරලා බැටරිය ඉවර වෙන සාමාන්‍යයෙන් 125ක් වගේ තියෙනකොට ආය නැවත චාර්ජර් ගන්න. ඒතර බැටරිය සෑහෙන කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒතර ඔබට හැකියාව තියෙනවා බැටරිය සරුඟක් කරලා පාවිච්චි කරන්න. දැන් අපි හිතමු දැන් ඉදිරියේ දැන් මේ දවස්වල එන අපි හිතමු මේ දවස්වල එන Android ෆෝන් වලට ඇත්තටම හෑන්ඩ් ෆ්‍රීක් ලැබෙන්නේ නැහැ. ඉතින් මේ ෆෝන් එකට දැන් ඒ හෑන්ඩ් ෆ්‍රී එකකුත් ලැබිලා තියෙනවා බලන්න. ඉතින් මේ සියලුම දේවල් ටික ලැබිලා තියෙනවා. අනික මේකේ බැටරි ටික එනකොට නම් එයාගේ පහසුවට මේකේ එයාලට බෙල්ට් එකක් දීලා තියෙනවා. මේ එයාගේ ඕනම් කැමති නම් බෙල් එල්ල ගන්න. මේ බලන්න. එතකොට මේ ෆෝන් එක ඇත්තටම සමහර අය යූස් කරලා තැන තැන දාලා පාවිච්චි කරනවා. ඒතර වැඩි ටිකෙන් තමයි යාට නෑ. හරිම පහසු වෙන විදියට තමයි හැම දෙයක් ගැනම මේ ග්‍රීන් ටෙල් ආයතනය මේ හිතලා තියෙනවා. ඇත්තටම ඔබ මේකේ මිල හැවුව පුදුම වේ. මිල ගණන් බලන්න යන කලින් අපි එතකොට එයාලා දීලා තියෙනවා වගකීමේ පත්‍රිකාවක්. ඔයගලන්ට පේන ඇති වගකීමේ පත්‍රිකාව. එතකොට ඒකේ මේ පත්‍රිකාවේ සිංහලෙන් සඳහන් කරලා තියෙන සියලුම දේ. ඇත්තටම මේක වටිනවා. දමිළ භාෂාවෙමුත් තියෙනවා. මේ ඉංග්‍රීසි භාෂාවෙමුත් තියෙනවා. කෙනෙකුට ඇත්තටම ටෑග්ගක් දෙන්නත් පුළුවන් මේ ෆෝන් එක. අතර හරිහෙන හුරු බූටි බරක් ටිකක් අඩුයි. ඔයගලන්ට පේනවා ඇති මැනුවල් මේ සාමාන්‍ය සිස්ටම් එකේ මල්ටිමීඩියා බ්ලූටූත් හැම දෙකක්ම තියෙනවා. රේඩියෝ ඇත්තටම කිව්වොත් මෙම ග්‍රීන් ටෙල් O10 කියන ජංගම දුරකථනය ඔබට මිලදී ගන්න පුළුවන් රුපියල් 2500ක වගේ වැනි මුදලකට වෙළඳපොලේ. ඉතින් මේ
මෙම ග්‍රීන් ටෙල් ආයතනය විසින් මෙම දුරකථනයේ සිට වැඩි දියුණු කරපු Android tab හැම දෙයක්ම ඒගොල්ලන්ග නිෂ්පාදන ආයතනවල අපි Google එකට ගිහිල්ලා ග්‍රීන් ටෙල් කියලා ටයිප් කරමු ඇත්තටම ඔබට බලන්න පුළුවන් ටයිප් කරලා පස්සේ මම ඔබට මේ දැන් පෙන්වන දුරකථනයත් දැන් මේ වීඩියෝ එක යන දුරකථනයත් ග්‍රීන් ටෙල් ආයතනයේ නිපදවන සියලුම දුරකථන. එතකොට ටයිප් වර්ග එතකොට ඔබට සියලුම වර්ගයේ දේවල් මේ ග්‍රීන් ටෙල් ආයතනයෙන් කරන දේවල් බලා ගන්න පුළුවන්. මේ ඔක්කොම ශ්‍රී ලාංකික වශයෙන් අපි ඇත්තටම ග්‍රීන් ටෙල් මොබයිල් එක මොබයිල් Android මොබයිල් සියලුම වර්ගයේ දේවල් තියෙනවා. අනික යාළගේ විශේෂ දෙයක් සඳහන් කරලා තියෙනවා මේ බොක්ස් එකේ. සඳහන් මේ බොක්ස් එකේ පැත්තකින් සඳහන් වෙලා තියෙනවා අත්‍තරම මෙම ජංගම දුරකථනය අත්‍තරම කිව්වොත් මෙම ජංගම දුරකථනය ඔබ මිලදී ගත්තොත් මේ රටේ විවිධ පළාත්වල දුෂ්කර පළාත්වල වතුර නැති පාසල් තියෙනවා අත්‍තරම මේගොල්ලන්ගේ ඒ ප්‍රධාන අරමුණක් කියලා තියෙනවා එම මෙම ජංගම දුරකථනය වලින් හම්බෙන ප්‍රොෆිට් එකෙන් ඒ වතුර නැති පාසල් වලට ජලය ලබා දීමේ ව්‍යාපෘතියක් ඉතින් මේක පැත්තකින් එහෙම සඳහන් කරලා තියෙනවා ඇත්තම ඔබ ශ්‍රී ලාංකික වශයෙන් මම කියන්නේ මේ වගේ ෆෝන් එකක් ඔබට අවශ්‍ය නම් මේ වගේ ඇත්තම දුරකථනය මිලදී ගන්න. ඉතින් ඇත්තම හොඳ ෆෝන් එකක් කියලා මට කියන්න පුළුවන්. මොකද අපි ලංකාවේ දේවල් ඇත්තම පාවිච්චි කරලා බලමු. මෙතරකල් පිටරටවලින් ගෙන ආපු දේවල් තමයි පාවිච්චි කරේ. පුළුවන් තරම් ඉදිරියේදී ලංකාවේ දේවල් පාවිච්චි කරන්න පුරුදු වෙමු අපි. ඉතින් ඔබ අපේ වීඩියෝ බලලා සතුටු වෙනවා නම් අපි subscribe කරලා අපි share කරලා bell icon ඔබන්න. රට වටාවේ ශෂි YouTube නාලිකාව වෙනුවෙන් අදට ඔබෙන් සමුගන්නවා මම ශෂිකලේකම් ආරච්චි.